ටෙක්ටියුන්ස් නාලිකාවට ඔයගොල්ලෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ සිංගල් ඉන්ස්ටන්ට් හොට් වෝටර් ෂවර් එක ගැන. උපරිම සෙල්සියස් අංශක 55ක් දක්වා රත් කරන්න පුළුවන් මේ හීටර් එක වොට් 3500ක් යූස් කරනවා. ඒ වගේ මේකේදී විනාඩියකට ලීටර් 2ක් එළියට දාන්න පුළුවන් වගේම වාගේ පාට එකට තමයි සම්බන්ධ කරන්න ඕනේ. විශේෂයෙන් කියන්න ඕනේ මේකේ තියෙන මේ වෝටර් ෆ්ලෝ සෙන්සර් එක නිසා මේකේ වතුර ආවේ නැතිවොත් නැත්නම් වතුර බ්ලොක් වුණොත් මේකේ හීටර් එක පිච්චෙන්නේ නැහැ. කවරේ පිටිපස්ස කතාව කියවුවොත් මේකේ තියෙන හොට් වෝටර් ෂවර් එකයි උඩ ටැංකියයි අතර තියෙන ඕන අවමුස ප්‍රමාණය. ඒ කියන්නේ මේක බාර් 0.1 ඉඳන් බාර් 6 වෙනකන් සපෝට් කරනවා. ඒ කියන්නේ ඊට වැඩි බාර් 6ට වැඩි වුණොත් මේකේ පීඩනය නැත්නම් මේකේ ප්‍රෙෂර් එක වැඩි වුණොත් හරියට හීට් වෙන්නේ නැහැ කියලා තමයි මේ කට්ටිය සඳහන් කරන්නේ. වොරන්ටි ගැන සඳහන් කරොත් මේ කට්ටිය අවුරුදු 5ක වගකීමක් දෙනවා කියලා තමයි මේකේ බොක්ස් එකේ ඉඳන් සඳහන් කරලා තියෙන්නේ. බොක්ස් එක අනිත් පැත්තට හැරෙව්වම අපිට බලා ගන්න පුළුවන් මේකේ ෂවර් එක ගැන. මේක ආකාර 5කට වතුර විදින්න පුළුවන්ලු. ඉතින් අපිට මේ ටික නාලම තමයි ටෙස්ට් කරලා බලන්න වෙන්නේ. එහෙනම් කවරේ කතාව නතර කරලා අපි බොක්ස් එක ඕපන් කරලා බලමු මේ ෂවර් එක කොහොමද තියෙන්නේ කියලා. මේ හොට් වෝටර් ෂවර් එක අන්බොක්ස් කරලා විතරක් මදි කියලා නිසා මම මේක කොහොමද හයි කරගන්නේ කියලාත් ඔය කට්ටියට පෙන්නන්න තමයි දැන් මේ සූදානම් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක හයි කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔන්න ඔය ඇනේ ගලව ගන්න ඕනේ මොනවා කරන්නත් කලින්. ඔන්න ඔය ඇනේ ගලව ගත්තට පස්සේ පරිස්සමට මෙන්න මේ පියන උස්සන්න ඕනේ. ඔන්න පියන උස්සපුවාම දැන් අපිට පේනවා කොහොමද මේකේ ඇතුළ තියෙන්නේ කියලා ඔන්න බලන්නකෝ. දැන් අපි මේ හොට් වෝටර් ෂවර් එකට පවර් සප්ලයි එක දෙන්න තමයි යන්නේ. මේකේ දුඹුරු පාට වයර් එකට ලයිව් එකත් ඊට පස්සේ නිල් පාට එක නියුට්‍රල් එකත් කොළ පාට කහ පාට තියෙන එකට එර්ත් එකක් දෙන්න ඕන. විශේෂයෙන් මතක තියාගන්න මේකට ඇම්පියර් 15ක් ඝනකම 3කෝ වයර් එකක් ගන්න. මෙන්න මෙතනින් හිල් කරලා ඇම්පියර් 15 3කෝ වයර් එක දාගෙන මෙන්න මේ කනෙක්ටිං බාර් එකට මෙන්න මේවා ටික සම්බන්ධ කරලා අපි ඉතුරු වැට් ටික කරන්න පටන් ගමු. මෙන්න මේ ප්ලාස්ටික් කවර් ඇතුලේ තියෙනවා හිල් 4ක්. අන්න එකකින් තමයි බිත්තියට සම්බන්ධ කරන්නේ. දැන් මෙන්න මේ විදියට මේ උපකරණයත් එක්කලා ආපු අනිත් කොටස් ටික සම්බන්ධ කරගමු. මෙන්න මේ සිල්වර් පාට කෑල්ල අයින් කරගමු. කොහොමද මේකට බිත්තියට සම්බන්ධ කරන්න කියලා බලා ගන්න පුළුවන් අපිට. දැන් මේක හයි කරලා ඊට පස්සේ ඔන්න ඔහම පහලා දාන්න. දැන් ඔන්න ඊට පස්සේ මෙන්න මේ වොෂර් ටික මෙන්න මේ විදියට තියලා ඔන්න ඔහම හයි කරගන්න. හයි කරලා වහන්න නැත්තම් මොකද දන්නවද වෙන්නේ? මේකෙන් ලීක් වෙන්න ගන්නවා. මෙතනින් අල්ලලා කැරකෙව්වම අපිට කොහොමද වතුර පාර එන්න ඕනේ කියන එක අපිට තීරණය කරගන්න පුළුවන්. ඔන්න මැද තියෙනවා පොඩි ත්‍රිකෝණ ලකුණක්. අන්න එතනින් තමයි මේකේ දැන් තියෙන්නේ මොන පොසිෂන් එකේද කියන එක අපිට කියවෙන්නේ. අනිත් කොටසටත් වොෂර් එක සම්බන්ධ කරලා මෙන්න මේ හොට් වෝටර් යුනිට් එකේ එළියට එනවා ඔන්න රතු පාට පැත්තක් තියෙනවා. අන්න රතු පාට ඊතලයක් දාලා තියෙනවා එළියට එනවා. අන්න ඒක තමයි හොට් වෝටර් එක එන්නේ. අන්න එතනට ඔක හයි කරගත්තාම දැන් අපිට හොට් වෝටර් එක ලබා ගන්න පුළුවන්. දැන් අපි බලන්න යන්නේ මෙන්න මේකට වතුර දෙන ගැජට් එක ගැන. ඔන්න උතර ටැප් එක තියෙන ඔන්න පිටිපස්සේ තමයි මේකට එන ෆිල්ටර් එකක් තියෙන. එක ෆිල්ටර් එකක් තියෙනවා. මේන් ලයින් එකේ දෙන ෆිල්ටර් එක. ඔන්න ඕක දාලා වහන්න ඕනේ. ඊට පස්සේ ඔන්න උතනත් තව ෆිල්ටර් එකක් තියෙනවා. ඔන්න ඕක ගලවලා එළියට ඇදලා ගත්තාම ඒ ෆිල්ටර් එකත් මතුවෙනවා.
මෙන්න මේ කෑල්ලට තමයි ෆ්ලෝ රෙගියුලේටර් එක කියලා කියන්නේ. ඔන්න ඔහම මේ කොටසත් අපි ප්‍රධාන යුනිට් එකට සම්බන්ධ කරලා ගන්නවා. මන් දැන් හිතනවා ඔය කට්ටිය හැමෝටම මේ හොට්ටුවට ෂවර් එක කොහොමද හයි කරගන්නේ කියලා දලා දහසක් ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම ඕනම හොට්ටුවට ෂවර් එකක් මේ විදිහටම හයි කරගන්න පුළුවන් පොඩි පොඩි වෙනස්කම් ටිකක් තමයි තියෙන්නේ. එහෙනම් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔය කට්ටිය හැමෝටම සුබ දවසක්.